මෙගාපික්සල් වැඩි වුණ පළියට කැමරාව සුපිරි වෙන්නේ නැද්ද? ඔයත් ෆෝන් එකක් ගනිද්දි 50MP, 108MP හෝ 200MP කැමරාවක් තියෙනවා කිව්ව පළියට ඒක ලෝකෙ තියෙන සුපිරිම කැමරාව කියලා හිතන කෙනෙක්ද? එහෙනම් ඔයා අන්තිම වෙනකන් රැවටිලා. ගොඩක් ෆෝන් සමාගම් කරන්නේ මෙගාපික්සල් ගණන ලොකුවට මාකට් කරලා මිනිස්සුන්ව රවට්ටන එක. හැබැයි ඔයා දන්නවද ලක්ෂ ගණන් වෙන iPhone වල තවමත් එන්නේ 12MP හෝ 48MP camera කියලා? ඇයි ඒ? මෙගාපික්සල් වලින් කරන්නේ ෆොටෝ එකක තියෙන ඩීටේල්ස් ප්‍රමාණය වැඩි කරන එක විතරයි. හැබැයි ෆොටෝ එකක් ලස්සන වෙන්න නම් ඊට වඩා වැදගත් දේවල් තුනක් තියෙනවා. පළවෙනි එක සෙන්සර් සයිස්. දෙවැනි එක ඇපර්චර්. තුන්වෙනි එක ඉමේජ් ප්‍රොසෙසිං. ඒ නිසා සෙන්සර් එක පොඩි නම් 200MP තිබ්බත් වැඩක් නැහැ. රෑට ගන්න ෆොටෝ අඳුරෙම තමයි. ෆෝන් එකක් ගනිද්දි මෙගාපික්සල් විතරක් බලලා රැවටෙන්න එපා. ඔයා පාවිච්චි කරන ෆෝන් එකේ කැමරාව කීයද? දැන්ම කමෙන්ට් එකක් දාන්න. මේ වගේ ඇත්තම ටෙක් රහස් දැනගන්න මාව දැන්ම ෆලෝ කරන්න.